අයිබෝන් හැමෝටම ඉතින් ඔන්න අපි ගෙනවා අපේ Canon කැමරා ෆැමිලි එකට අලුත් කැමරාවක්. ඒ තමා Canon EOS R6 කියන කැමරා එක. අපි බලමු මේකේ අන්බොක්සිං එක. මුලින්ම තියෙනවා paper works. ඊට පස්සේ manual එක තියෙනවා. ඊට පස්සේ පවර්ෆුල් බැටරි එක තියෙනවා මේ මිරර්ලස් කැමරා එකට එන. සාමාන්‍යයෙන් මේක DSLR සහ EOS R එකටත් වඩා පවර්ෆුල් බැටරි එකක් තියෙන මේ EOS R6 එකට. ඊට පස්සේ ඒක charge කරන්න charger එක තියෙනවා. ඒකත් මට මතක විදිහට power එක ටිකක් වැඩි අනිත් chargers වලට වඩා. හැබැයි පෙනුමෙන් නම් එකම වගේ Canon charger එක. Canon charger එකට එන කේබල් එක. right අපි දැන් බලමු ඊට පස්සේ strap එක තියෙනවා. camera strap එක පොඩ්ඩක් පොඩි Canon Mark 4 එකට වඩා. right අපි දැන් ගන්නවා camera එක. right අපි බලමු camera එක කොහොමද කියලා. right ඔන්න අපි එළියට ගන්නවා EOS R6 Canon mirrorless camera එක. මේකේ display එක rotatable 360 degrees වෙනකන් අපිට ඕන අතට කරකව ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා දැන් camera එක. right box එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ එච්චරයි, වෙන මොකුත් box එකේ නැහැ. අපි බලමු මේ කැමරා එකට මවුන්ට් කරන්න ඇඩැප්ටර් එකක් ඕන. මොකද අපි ගාව තියෙන්නේ DSLR කැමරා වලට ආපු ලෙන්ස්. කියන්නේ Canon DSLR වලට ආපු ලෙන්සස් තියෙන්නේ. ඒතකොට මේක මිරර්ලස් කැමරා එකක්. ඒතකොට මවුන්ට් එක වෙනස්. ඒතකොට ඒකට ඇඩැප්ටර් එකක් අපි යූස් කරන්න ඕනේ. ඒක Canon ළම දෙනවා. මේක අපි සෙපරේට් වෙනම ගන්න ඕනේ. මේ තියෙන්නේ ඇඩැප්ටර් එක. right හරි අපි දැන් කැමරා එකට ඇඩැප්ටර් එක මවුන්ට් කරගමු. අපි මේකට මිට දවස් කීපයට කලින් අපි අලුතෙන්ම ගත්ත Sigma 35 watt lens එක මවුන්ට් කරලා බලමු. මේ කැමරාවේ විශේෂත්වය ගැන අපි කතා කරොත් ඇත්තටම මේකේ focus point විශාල ප්‍රමාණයක් තියෙනවා. 6072ක් වගේ විශාල ප්‍රමාණයක්. ඊට පස්සේ eye focusing තියෙනවා. ඒ කියන්නේ පුද්ගලයාව අපි manually select කරන්න ඕනේ නැහැ. eye focus දුන්නාට පස්සේ ඒගොල්ලෝ කැමරා එකෙන් direct එයාගේ ඇහැ detect කරගන්නවා. ඊට පස්සේ කියන්නේ focusing එක 100% focus photo එකක් අපිට ගන්න පුළුවන්. සහ ගොඩක් වටින දෙයක් තමයි sensor stabilization. ඒ කියන්නේ අපි shutter කරන වෙලාවේදී වෙන පොඩි shake එකක් photo එකට කිසිම effect එකක් වෙන්නේ නැහැ. sensor එකෙන් ඒක stable කරලා photo එක sharp quality photo එකක් අපිට අරන් දෙන්න ඒක support වෙනවා. සහ ගොඩක් වටිනවා මේකේ chip slot දෙකක් තියෙනවා. ඒ කියන්නේ ෆොටෝ එකක් ගහද්දි අපිට ඒ ෆොටෝ එක චිප් දෙකකට රෙකෝඩ් වෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ බෑකප් එකක් අපිට ගන්න පුළුවන්. එතකොට එක චිප් එකක් කරප්ට් වුණත් අපිට තව චිප් එකක බෑකප් එකක් තියෙනවා. වෙඩින් වගේ ෆීල්ඩ් එකකදී අතෙන් ගොඩක් ඒක වටිනවා. මොකද වෙඩින් එකක ෆොටෝස් අපිට චිප් එකක් කරප්ට් වෙලා ෆොටෝස් ටික නැති වුණොත් අපිට ආයි ගන්න විදිහක් නැහැ. රිකවරි කරන්න පුළුවන් ඒ 100%ම ෂුවර් නැහැ. එතකොට චිප් ස්ලොට් දෙකකින් රෙකෝඩ් වෙන එක අපිට අනිවාර්යෙන් ඒක ගොඩක් වටිනවා. අපි නැවත වීඩියෝ එකකින් හම්බෙමු. මේ කැමරා එක සහ අලුතෙන් ගත්ත අපි 35 Sigma art lens එකත් එක්ක ෂූට් එකක් කරලා.